මම අද පෙන්වන්න යන්නේ ඔයගලන්ට vegetarian dish එකක්. ගොඩක් වෙලාවට අපි දැන් අපේ health එක ගැන පොඩ්ඩක් හිතනවා. රැට බත් එහෙම කන්න ආස නැහැ. වැඩි heavy දෙයක් කන්න නැතුව මේ වගේ දෙයක් try කරලා බලන්න. මේක ඔයගලන්ට vegetarian නෙමෙයි නම් කියන්නේ ඔයගලන්ට මාස් හරි මාළු හරි මොන හරි අත්‍යවශ්‍ය නම් ඒකේ mushroom මම පාවිච්චි කරන්නේ mushroom එක replace කරන්න පුළුවන් chicken හරි beef හරි එහෙම meat එකක් එක්ක ඒ වුණාට මේ mushroom stroganoff එක ඇත්තටම හරි රහයි vegetarian කියලා එහෙම ලොකු අර අඩුපාඩුවක් වගේ දැනෙන්නේ නැහැ. අපි බලමු කොහොමද මේක හදන්නේ කියලා. මම අද පාවිච්චි කරනවා මේ abalone mushroom එක. මේකට චුට්ටක් high mushroom එකක් ගන්න අර oyster mushroom එක සාමාන්‍යයෙන් අපි ගන්න අර සුදු පාට හතු එක චුට්ටක් පන මදි. එක්ක button mushroom එහෙම නැත්නම් මේ වගේ abalone mushroom එකක් පාවිච්චි කරන්න. අල ඕනේ. මොකද මේ stroganoff එක traditionally මේක Russian recipe එකක්. මේක serve කරන්නේ බත් පාන් රොටියේ මොනක්වත් එක්ක නෙමෙයි. mashed potato bed එකක. ඒ කියන්නේ mashed potato උඩ තමයි මේ stroganoff එක serve කරන්නේ. ඒ නිසා මම mashed potatoes හදන්න අල අරන් තියෙනවා. මේකට rosemary තියෙනවා. සුදු ලුණු ගම්මිරිස් කිරි හෝ ක්‍රීම් ටිකක් ඕනේ. වැඩි හොඳයි ක්‍රීම් පාවිච්චි කරනවා නම් කිරි පාවිච්චි කරනවා නම් කිරි එක ටිකක් වෙලා උතුරලා ඒක රිඩියුස් කරන්න. කියන්නේ ඒකේ ඔන්ට වැඩි දියාරු වුණොත් වෙන්නේ මේක අර හොදි වගේ වෙනවා. එහෙනම් කිරි වලට වැඩි හොඳයි ක්‍රීම් පාවිච්චි කරනවා නම් paprika මේක paprika ඔයගලන්ට හොයාගන්න අමාරු නම් වැඩි සැර නැති ලා මිරිස් කුඩු එකක් වුණත් ගන්න පුළුවන්. ඒක ඕගොල්ලොන්ගේ ටේස්ට් එකේ හැටියට. සැර කන්න ආස නැත්තම් මේක එහෙම් පිටින්ම අයින් කරලා දාන්න. ඒක අවශ්‍ය නැහැ. vegetarian හින්දා මම vegetable stock cube එකක් අරගන්නවා අද. මේකත් ඕගොල්ලෝ cubes මේ stock ready made එක ගන්න ආස නැත්තම් මේ ලස්සනින් එළවලු එක ටිකක් එක්කහුව කරලා ඒක තම්බලා ඒ ගන්න වතුර එක පාවිච්චි කරන්න පුළුවන්. පාන් පිටි ටිකක් ඕනේ. බටර් ටිකක් ඕනේ. මම අද මේකේ ඇඹුල් මොන හරි එලිමන්ට් එකක් ඕනේනේ. ඒකට මම රෙඩ් වයින් ටිකක් අරන් තියෙනවා. මේක ඕගොල්ලන්ට අමාරු නම් රෙඩ් වයින් හොයාගන්න විනාකිරි දාන්න ප්‍රශ්නයක් නැහැ. හැබැයි විනාකිරි දානවා නම් ඊට වැඩිය ක්වොන්ටිටි එක අඩුවෙන් දාන්න. හැබැයි මේකෙනුත් හොඳ රහක් එනවා. ඒ නිසා පුළුවන් තරම් try කරන්න රෙඩ් වයින් එකක් ගන්න. හරි අපි බලමු කොහොමද හදන්නේ කියලා. මේකේ වෙලා යනම කොටස තමයි අල ටික තැම්බෙන එක. ඒ හින්දා අපි ඉස්සෙල්ලා අල ටික තම්බ ගැනීමු. අල පොත්ත පිටින් තම්බන්න පුළුවන්. ඒ වුණාට ඊට පස්සේ ඉතින් පොත්ත ගහලා ඒක ටිකක් කරදරයි. අපි දැන් කොහොමත් මේක mashed potatoes හදන්නනේ. ඒ නිසා මම කරන්නේ සාමාන්‍යයෙන් අල ගෙඩිය පීල් කරලා පොඩියට කපා ගන්නවා. නිකන් රෆ් කෑලි කපාගෙන හරි ගානට කෑලි සයිස් වෙන්න ඕනේ නැහැ. මේක කොහොමද ඉක්මනට තැම්බිලා ඉක්මනට පොඩි කරගන්න ඕන. මේක ඉක්මනට තම්බ ගන්න ඕන හින්දා මම 200 degrees වලට විතර දාලා තියෙන්නේ. ලුණු තේ හැඳි භාගයක් විතර දාගන්න. මුඩියෙන් වහලා ඉක්මනට තම්බ ගන්න. හරි ඒ අල ටික තැම්බෙනකන් අපි අනිත් ඒවා කපා ගමු. ලුණු ගෙඩියක් ඕනේ. ලුණු ගෙඩිය පුළුවන් තරම් හීනියට කපා ගන්න. මම මේ හරස් අතට කපලා ආයි දිගාතට කපනවා. සුදු ලුණු සාමාන්‍ය සයිස් බික් දෙකක් විතර. මේකත් පුළුවන් තරම් හීනියට chop කරගන්න. මේක ඇත්තටම ඔරිජිනල් stroganoff recipe එක නෙමෙයි. ඔරිජිනල් stroganoff recipe එක beef පාවිච්චි කරන්නේ. අනිත් එක සුදු ලුණු හැම රෂියන්ස් වැඩි පාවිච්චි කරේ නැහැ. ඒගොල්ලෝ flavor එක ගත්තේ අර meat stock එකෙන්ම තමයි. නමුත් අපේ දැන් අද vegetarian හින්දා මම මේකට පොඩ්ඩක් flavor එක වැඩි කරගන්න තමයි සුදු ලුණු පාවිච්චි කරන්නේ. අපි mushroom කපා ගමු. දැන් මේ mushroom එක ඝන තමයි. ඒ නිසා මේකේ අනිත් එක පොඩ්ඩක් බලන්න මේ සමහරක් වෙලාවට අගිස් වල
නිකන් හයි වෙච්ච කෑල්ලක් තියෙනවනේ ඒක කපලා අයින් කරන්න. මේක හීනියට පෙති ගහ ගන්න ඕන. මම දිග අතට පෙති ගහන්නේ. මේ අතට කැපුවොත් මේක දිග වැඩි වෙනවා. දැන් මේ බහත කොටස ඔයගොල්ලන්ට හිතනවා නම් ලොකු වැඩි ඔයගොල්ලෝ එච්චර ආස නැහැ කියලා එහෙම ලොකුවට හැපෙන්න මේකත් ආයි දෙකට පලා ගන්නවා. මෂ්රූම් ටිකත් ඒ විදිහට කපා ගන්න. අනිත් දේවල් ඔක්කොම ලෑස්ති කරගෙන ඊට පස්සේ අපි බලමු මේක ඉතුරු ටික කොහොමද කරන්න කියලා. මේක ඉක්මනට හදන්න ඕන රෙසිපි එකක්. වැඩි වෙලා තැම්බෙන්න දෙයක් නැහැ. එකම දේ හතු උයද්දී වතුර උනනවා. ඒ වතුර ටික කොහොම හරි හොඳටම හිඳෙන්න දෙන්න ඕන. ඉතින් ඒ වෙලාවේදී චුට්ටක් ඉක්මනට වැඩි ගින්දර දාලා ඉක්මනට වතුර ටික වාෂ්ප කරගන්න ඕනේ. අපි දැන් මෂ්රූම් ස්ට්‍රෝගනොෆ් එක හදාගන්න හැටි බලමු. මේ කපාගත්ත ලූණු සුදු ලූණු ඒ ටික තියෙනවා. මේකට අපි බටර් උයි ඔලිව් ඔයිල් උයි දෙකම ටිකක් දාගන්නවා. කෙලින්ම බටර් මේ රත් වෙනකොට නැත්තම් බටර් ටික කර වෙනවා. ඒ නිසා අපි තෙල් ටිකක් දාගන්නවා. බටර් මේ සැහැන්දක් විතර. ඔලිව් ඔයිල් උත් ඒ වගේම මේ තේ හැඳි දෙකක් විතර දැම්ම නම් ඇති. වැඩි ඕනේ නැහැ. බටර් ටික කර වෙන්නේ නැති වෙන්න තේන විතරයි ඕනේ අපිට. මේකට අපි කපාගත්ත ලූණුයි සුදු ලූණුයි දාගන්න. රෝස්මරි පොඩි කෑල්ලක් දාගන්න. මේ පොඩි ස්ප්‍රිග් කෑල්ලක් ගොඩක් අවශ්‍ය නැහැ. අපි මේකත් අයින් කරනවා සර්ව් කරද්දී. මම කිව්වේ මේකත් වැඩි වෙලා තඹ ඉන්න දෙයක් නැහැ. මෂ්රූම් එක කුක් වෙනවා. ඒකට දින වෙලාව හොඳටම ඇති. ඒ නිසා ටෙම්පරේචර් එක වැඩි කරගන්න. මගේ ඉන්ඩක්ෂන් එකේ 200කට දාලා තියෙන්නේ. ඔයගොල්ලෝ ගෑස් එකේ කරනවා නම් ෆුල් ෆයර් දාලා මේක කරගන්න. ලුණු ටික බ්‍රවුන් වෙගෙන එන්නේ. ඒ වෙලාවේදී අපි මේ මෂ්රූම් ටික දාගන්නවා. ඔයගොල්ලෝ බලයිද මං ලුණු මොනවාක්වත් තාම දැම්මේ නැහැ. ලුණු දාගන්න එපා. මොකද දැම්මම ලුණු දාගත්ත ගමන් මෂ්රූම් එකේ වතුර උනන්න වැඩි වෙන බලනවා. ඒ නිසා අපි මෂ්රූම් එකේ වතුර ටික හිඳුනාන් පස්සේ ලුණු ගම්මිරිස් දාගන්නවා. මේකේ දැන් මෂ්රූම්ස් ටික පොඩ්ඩක් තැම්බෙන්න තියන්න. ඒක ටිකක් වෙලා යනකොට මම කිව්ව වතුර උනනවා. ඒ වතුර ටික ආයි හිඳුනාම මෂ්රූම් එක බොහොම නිකන් මෙලෙක් වෙනවා. ඒ වෙනකන් ඒක තියාගෙන ඉඳලා හිටලා හැඳි ගන්න. මේ ආකාරදී මම කිව්වේ අර vegetable cube එකක් හරි vegetable stock හරි ගන්න. මේක උණු වතුර cube එකක් ගන්නවා නම් උණු වතුරේ ඉය කරගන්න. vegetable stock කෝප්පයක් විතර ඕන වෙනවා. ඔයගොල්ලන්ට පේනවා දැන් මෂ්රූම්ස් ටික soft වෙගෙන එනවා. අපි බෝල් එකකට කාම් පිටි තේ හැඳි දෙකක් විතර දාගන්න. මේකට තමයි අපි ලුණු ගම්මිරිස් දාගන්නේ. ලුණු තේ හැඳක් විතර දාගන්න. මොකද මම මේකටත් ටිකක් දාලා නැති නිසා. ගම්මිරිස් තේ හැඳි භාගයක් විතර දාගන්න. පප්‍රිකා හරි මිරිස් කුඩු හරි ඔයගොල්ලෝ ගන්නවා නම් ඔයගොල්ලෝගේ ටේස්ට් එකේ හැටියට මම පොඩ්ඩක් පාට හිටින්න විතරක් ගන්නවා. මේක කලවම් කරගන්න. කළා මේකට වතුර ටිකක් දාලා ගොරෝසු කරගන්න. ටේස්ට් එකක් වගේ හදාගන්න. මේ වගේ ටිකක් ගොරෝසු පේස්ට් එකක් හදාගන්න. දැන් මේ මෂ්රූම් එකේ වතුර ටික හිඳිලා ඒක හොඳට බ්‍රවුන් වෙලා තියෙන්නේ. මේකට අපි ගින්දර පොඩ්ඩක් අඩු කරගෙන මේ හදාගත්ත ස්ටොක් ටික දාගන්නවා.
මෙතනදී අපි රෙඩ් වයින් එක ගන්නවා. මම කෝ ඔයගොල්ලෝ රෙඩ් වයින් පාවිච්චි කරන්න ආස නැත්නම් එහෙම නැත්නම් ඔයගොල්ලෝ නොන් ඇල්කොහොලික් නම් එක්ක විනාකිරි ටිකක් එහෙමත් නැත්නම් මස්ටර්ඩ් පේස්ට් ටිකක් උනත් කමක් නැහැ. අර පොඩ්ඩක් ඇඹුලක් දෙන්න ඕනේ. ඒකින්ද මේකෙන් අපි තේ හැන්දක් විතර දාගන්නේ. සාමාන්‍යයෙන් වයින් වගේ දෙයක් පාවිච්චි කරනවා නම් ඒකේ ඇල්කොහොල් ටික ඉවැපරේට් වෙන්න චුට්ටක් වෙලා හැම්බෙන්න තියන්න. එතකොට ඒකේ ෆ්ලේවර් එක විතරයි ඉතුරු වෙන්නේ. ඇල්කොහොල් ටික අයින් වෙනවා. දැන් මෙතනදී මම මේකේ ටෙම්පරේචර් එක වැඩි කරගන්නවා. 200ට ආයි දැම්මා. දාලා මේක පොඩ්ඩක් මම කිව්වා අර ඇල්කොහොල් ටික වාෂ්ප වෙන්න ඉඩ දෙනවා. මිනිත්තුවක් දෙකක් විතර ඒක කුක් වුණාම මේ හදාගත්ත පාන් පිටි පේස්ට් එක දානවා. මේක දාගද්දි ටෙම්පරේචර් එක පොඩ්ඩක් අඩු කරන්න. නැත්තම් වෙන්නේ මේ පිටි ටික කැටි ගහනවා. අඩු කරලා ඉක්මනට මේක කලවම් කරන්න ඕන. නැත්තම් පාන් පාප්ප වගේ හැදෙනවා. ඕගොල්ලන්ට හිතෙනවා නම් මේක ගොරෝසු වැඩි කියලා තව වතුර ටිකක් දාගන්න. මේකේ පොඩි සෝස් එකක් වගේ තියෙන්න ඕනේ. මේ ෆුල් නිකන් ඔක්කොම එකවලා ඩ්‍රයි කරි එකක් වෙන්න බෑ. ඕගොල්ලෝ ලුණු ගම්මිරිස් දාද්දි පොඩ්ඩක් පරිස්සම් වෙන්න ලුණු දාද්දි ස්පෙෂලි. දැන් ভেජිටබල් කියුබ් එකක් වගේ ගන්නවා නම් ඒකෙත් ලුණු තියනවා. ඒ නිසා ලුණු ඇඩ්ජස්ට් කරන්න පොඩ. කෙලිම ස්ටොක් එක එළවලු තම්බලා ගන්න ස්ටොක් එක ගන්නවා නම් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. අපි ගොඩක් වෙලාවට ලුණු දාගන්නේ නැහැනේ. මේක මේ විදිහට මිනිත්තුවක් විතර කුක් වෙනකොට මම කිව්වා අපි ක්‍රීම් ඕනේ කියලා. ක්‍රීම් ටිකක් දාගන්න. ක්‍රීම් උත් මේස හැන්ඩ් දෙකක් විතර. මතක තියාගන්න ක්‍රීම් එකත් ෆ්‍රිජ් එකෙන් අරන් එළියෙන් තියලා තියන්න ටිකක් වෙලා කූල් යන්න. නැත්තම් උණු දෙයකට කෙලින්ම සීතල ක්‍රීම් එකක් දැම්මොත් ඒක කර්ඩල් වෙනවා, කැටි ගහනවා. මේක ටෙම්පරේචර් එක අඩු කරගන්න. මේක ගින්දර අඩු කරලා තව මිනිත්තු 2-3ක් කුක් වෙන්න දෙන්න. වහගන්න එපා, කොයි වෙලාවකවත් වහන්න එපා. මොකද මම කිව්වේ අපි අර වයින් එක ඉවැපරේට් වෙන්න ඕන. ඒ නිසා පොඩ්ඩක් මෙහෙම කුක් වෙන්න දෙන්න. දැන් අපේ මෂ්රූම් එකත් හරි. මම මේක ඔෆ් කරගන්නවා. අල එකක් තැම්බිලා තියෙන්නේ. මේක රස්නේ පිටින්ම අල එකට බටර් ටිකක් දාගන්න. ඕගොල්ලෝ බටර් කන්න ආස නැත්නම් ඒක අවොයිඩ් කරලා කිරි විතරක් දාගන්නත් පුළුවන්. බටර් එකෙන් එන රහක් වෙනවා. මම කැමති කිරි චුට්ටක් දාන්න. කිරි හෝ ෆුල් ක්‍රීම් ප්‍රශ්නයක් නැහැ. අපි කලිනුත් මේ මෑෂ් පොටේටෝ එකක් හදන හැටි මම ඔයගලන්ට පෙන්නුවා චිකන් ග්‍රිල් චිකන් මීල් එක හදන වෙලාවේ. ඒකෙත් මේ විදිහම එකක් ඔයගලන්ට මේ මෑෂ් පොටේටෝස් ෆ්ලේවර් කරගන්න පුළුවන්. මොන හරි හර්බ් එකක් හරි ගාලික් ටිකක් හරි ඒ වගේ මොන හරි දෙයක් දාලා මම අද මේක ප්ලේන් ගන්නෙ මුකුත් නෙමෙයි. මේක සර්ව් කරන මෂ්රූම් එකේ ගොඩක් ෆ්ලේවර්ස් තියෙන හින්දා මම මේකට තව කිරි චුට්ටක් දානවා. මම මේක විතරක් ගොරෝසුවට තියෙන කැමති නැහැ. තව හැන්දක් විතර මම අල තම්බද්දි ලුණු දාපු නිසා මම ආයෙ මෙතනදී ලුණු දාන්නේ නැහැ. හරි මෑෂ් පොටේටෝ එකත් හරි. අපි දැන් මේක සර්ව් කරගමු ඩිෂ් එකකට. මම මේක ඩීප් ඩිෂ් එකකට සර්ව් කරගන්නවා. මොකද මේ ග්‍රේවි එකක් දාන නිසා. ඉස්සෙල්ලාම මෑෂ් පොටේටෝස් යටට දාගන්න. මම කව මේක සර්ව් කරන්නේ මෑෂ් පොටේටෝ බෙඩ් එකක් උඩට. මේක නිකන් දාන්න නැතුව අපි පොඩ්ඩක් මේක ෆ්ලැට් කරලා මැද්දේ පොඩි ලිඳක් වගේ හදාගමු. ඒ අර කරි එක සර්ව් කරලා හිටින්න. එහෙම පොඩ්ඩක් මැද වලක් වගේ හදාගන්න. මේකට අපි
මේ මෂ්රූම් ටික දාගමු. මේකේ මම කවර රෝස්මරි නට් අයින් කරන්න ඕනේ. ඩිෂ් එක හැම වෙලාවෙම ක්ලීන් කරගන්න. අපි මේකට පොඩි ගානිෂ් එකක් දාමු. මේ තමයි අපේ මෂ්රූම් ස්ට්‍රෝගනොෆ්. මගේ ප්‍රෝග්‍රෑම් එක ඔයගලන්ට ප්‍රයෝජනයක් වුණා නම් ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, යාළුවොත් එක්ක ෂෙයා කරන්න.